ඉතිහාසය විෂයට 2016 ඉඳලා 2025 දක්වා ලෝක සිතියමේ ස්ථාන ආපු විදිය තමයි ඔයාලට මේ චාට් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් චාට් එක කියන්න කලින් මම ඔයාලට මතක් කරන්න ඕනි අපි මේ වෙනකොට භූගෝල විද්‍යාව, විද්‍යාව, ආගම, ගණිතය, සිංහල, චිත්‍ර වගේ විෂයන් රැසකට අනුමාන ලබා දීලා අවසන්. ඉතින් තාමත් ඔයාලා ඒ අනුමාන බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් ටච් අන්න ඒ අනුමාන ටික නරඹන්න. ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕනි අපි මේ වෙනකොට අනුමාන WhatsApp group දෙකක් හදලා තියෙනවා. එක WhatsApp group එකක් පුල් වෙලා තියෙනවා. ඉතින් ඉතුරු WhatsApp group එකේ link එක මම පල්ලෙහා දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒ WhatsApp group එකට join වෙන්න. ඉතින් නංගි මල්ලි ඔයාලට මතක් කරන්න ඕනි විභාගෙ ලියන්න ඉන්න ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe නොකර නම් මේ වීඩියෝ එක බලන්නේ අපේ YouTube channel එක subscribe කරලා ඔයාලට ඊළඟට අනුමාන අවශ්‍ය විෂය මොකද්ද කියලා පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඔයාලා කමෙන්ට් කරන විෂයන් වලට අදාළව තමයි අපි අනුමාන වීඩියෝ අරගෙන එන්නේ. ඒ වගේම මේ වීඩියෝ එක හොඳද නැද්ද කියලා කමෙන්ට් කරන්න. ඔයාලා කමෙන්ට් කරන කමෙන්ට් මත තමයි අපි ඉදිරියට වීඩියෝ ගේනවද අන්න ඒ දේ තීරණය කරන්නෙත්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් 2016 වර්ෂයේ රටවල් සහ දූපත් රාජ්‍ය වලට ඇවිල්ලා තියෙනවා ඉතාලිය, ජාවා දූපත. ඒ වගේම 2017 ඇවිල්ලා තියෙන්නේ ජපානය, පෘතුගාලය, මලය අර්ධද්වීපය. 2018 බුරුමය ඇවිල්ලා තියෙනවා. ඒ වගේම 2019 ඉතාලියා, සුමාත්‍රා දූපත්. 2020 ජාවා දූපත, කොරියානු අර්ධද්වීපය. 2021 වරහන් 2022 තායිවානය, රෝමය, පෘතුගාලය. එතකොට 2022 වරහන් 2023 ප්‍රංශය, ජපන් දූපත්. ඒ වගේම 2024 වරහන් 2025 මහා බ්‍රිතාන්‍යය, ජාවා දූපත, ඉතාලිය. එතකොට 2024 වරහන් 2025 වර්ෂයේ ජර්මනිය, 2024 වරහන් 2025 වර්ෂයේ ජර්මනිය ඇවිල්ලා තියෙනවා. මේ විදිහට තමා රටවල් හා දූපත් රාජ්‍ය ඇවිල්ලා තියෙන්නේ 2016 ඉඳලා 2025 දක්වා. ඉතින් මේ සම්පූර්ණ චාට් එක මම මෙතනදි කියන්න යන්නේ නෑ මොකද වීඩියෝ එක දිග වැඩි වෙනවා. ඒ වගේම ඔයාලට පාඩම් කරන්න තියෙන කාලය අපතේ යනවා. මම මේ චාට් එක අපේ WhatsApp channel එකේ දාලා තියන්නම්. අපේ channel එකේ link එක පල්ලෙහා description එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ link එක ටච් කරලා ඔයාලට මෙන්න මේ චාට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ආයෙත් මතක් කරන්න ඕනි මේ වීඩියෝ එක බැලුවේ ඔයාලා අපේ YouTube channel එක subscribe නොකර නම් දැන්මම අපේ YouTube channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගන්න. අපි අනුමාන වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. channel එක subscribe කරලා bell icon එක all කරලා තියාගත්තොත්. ඉතින් යාළුවනේ ඔයාලා හැමෝටම සුබ දවසක්. තවත් මේ වගේම අනුමාන වීඩියෝ එකකින් හමු වෙමු.